right. අද අපි අපේ ER diagram series එකේ තුන්වෙනි sorry හතරවෙනි වීඩියෝ එකනේ හතරවෙනි වීඩියෝ එක. අද අපි කතා කරන්නේ relationships ගැන. relationships කියන්නේ ER diagram වල තියෙන relationships ගැන. එතකොට මම මේකට අලුත් දෙයක් ගන්නම්. මේ ටික අයින් කරන්න. ඕකේ. හරි. දැන් අපි අලුත් ER diagram එකක් අදින්න යනවා. හරි. දැන් මතක් කරගමු මුලින්ම වීඩියෝ වල තිබ්බ ටික. මම අදින්න යන්නේ පර්සන් කෙනෙකුයි පාස්පෝර්ට් එකකුයි අතර පොඩි ER diagram එක. අපි අන්තිම වෙද්දී මේ series එකේ ලොකු ER diagram අදිනවා. තාම මේ පොඩි එක. එහෙනම් මේ මොකක්ද දැන්ද මේ entity එක. දැන් පර්සන් කෙනෙකුගේ පාස්පෝර්ට් එක යන්නේ නම් පළවෙනි පර්සන් මෙන්න මෙයා පර්සන් entity එක. ඊට පස්සේ ඊළඟ එක මොකද්ද? පාස්පෝර්ට් එක. පාස්පෝර්ට්. හරි. මෙයා කනෙක්ට් කරන්නේ මොකද්ද? මෙන්න මේ ඩයමන්ඩ් ෂේප් එකෙන් තමයි කනෙක්ට් කරන්නේ. හරි. එහෙනම් මේ පැත්තට මෙයාට කනෙක්ට් කරා. ඊතලනේ මේ දාන්නේ. හරි. මෙන්න ලයින් එකකින් මෙයාට කනෙක්ට් කරා. ඊට පස්සේ අනිත් ලයින් එකෙන් මෙයාට කනෙක්ට් කරනවා. හරි. ඔන්න කනෙක්ට් කරා. person and passport. දැන් මෙතන තියෙන්න පුළුවන් දේවල් මොනවද? මම දැන් මෙතන entity විතරයි අඳින්නේ attributes අඳින්නේ නැහැ. හරි. person ට තියෙන පුළුවන් attributes මොනවද? අපි attributes ගැන කතා කරන්නේ. person ට තියෙන පුළුවන් attributes මොනවද? person ට තියෙන්න පුළුවන් person ID, name, date of birth, age ඒ වගේ attributes තියෙන්න පුළුවන් person. passport එකක් තියෙන්න පුළුවන් passport මේ ID එකක් තියෙන්න පුළුවන් අංකයක් හරිද? ඔය වගේ දේවල් ගොඩක් තියෙන්න පුළුවන්. හරි. ඒතකොට passport එකක් තියෙන්න පුළුවන්. මම entities දාන්නේ නැහැ මෙතන. දැන් මේ වීඩියෝ එකේ අපේ target එක entity කියා දෙන එක නෙමෙයි. entity අපි කියා දුන්න කලින් වීඩියෝ එකේ. ගොඩ වෙලාවක් අරගෙන හොඳට explain කරා. එතකොට අද මේ කතා වෙන්නේ relationship. relationships කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. දැන් පර්සන් කෙනෙක්ටයි පාස්පෝර්ට් එක අතර තියෙන සම්බන්ධය මොන වගේ එකක්ද කියලා තමයි සාකච්ඡා කරන්නේ. කීයක් තියෙන්න පුළුවන්ද කියන එක තමයි මේකෙන් සාකච්ඡා කරන්නේ අපි. ඒ කියන්නේ පර්සන් කෙනෙක්ට පාස්පෝර්ට් කීයක් තියෙන්න පුළුවන්ද? පාස්පෝර්ට් එකකට මිනිස්සු දෙනෙක් ඉන්න පුළුවන්. අන්න ඒ වගේ කියන්නේ මේ පැත්තේ ඉඳන් මේ පැත්තට සහ මේ පැත්තේ ඉඳන් මේ පැත්තට. ඔන්නෝක තමයි අපි සාකච්ඡා කරන්නේ. ඒතර පර්සන් කෙනෙක්ට පාස්පෝර්ට් කීයක් තියෙන්න පුළුවන්ද? එකයි. පාස්පෝර්ට් එකට පර්සනල් කීයක් තියෙන්න පුළුවන්ද? එකයි. එතකොට මේ රිලේෂන්ෂිප්ස් වර්ග තියෙනවා මෙන්න මෙහෙම ටිකක්. හරි මුලින්ම රිලේෂන්ෂිප්ස් ටික මම කියන්නම්. අපි රිලේෂන්ෂිප්ස් තියෙනවා මෙන්න මේ. one to one කියලා රිලේෂන්ෂිප් එකක් තියෙනවා. ඒ කියන්නේ එක පැත්තක් අනිත් පැත්තට එක එක සම්බන්ධ වෙනාට කලින් කරා වගේ. ඒ කියන්නේ පර්සන් කෙනෙක්ට තියෙන එක පාස්පෝර්ට් එකයි පාස්පෝර්ට් එකට තියෙන ඉන්න පුළුවන් එක මිනිස්සෙක්. අන්න ඒ වගේ. ඊට පස්සේ one to many කියලා රිලේෂන්ෂිප්ස් තියෙනවා. අයි many to one තියෙනවා. many to many තියෙනවා. මෙන්න මේ රිලේෂන්ෂිප්ස් හතර තමයි තියෙන්නේ. හරි. මෙන්න මේ රිලේෂන්ෂිප්ස් හතර තමයි අපිට තියෙන්නේ. හරි. එහෙනම් දැන් මේ හතර අපි වෙන වෙනම ඉගෙන ගමු. දැන් මෙතන එක පර්සන් කෙනෙක්ට පාස්පෝර්ට් කීයක් තියෙන්න පුළුවන්ද? ඒක හිතලා ගන්නවා. එක පර්සන් කෙනෙක්ට පාස්පෝර්ට් කීයක් තියෙන්න පුළුවන්ද? එකයි තියෙන්න පුළුවන්. රයිට්. පාස්පෝර්ට් එකේ මිනිස්සු කී දෙනෙක් ඉන්න පුළුවන්ද? එක පාස්පෝර්ට් එකේ ඉන්න පුළුවන් එක මිනිස්සෙක්. එහෙනම් ඒ පැත්තටත් එකයි. මොකද මතක තියාගන්න මේ පැත්තේ තියෙන එක්කෙනාගේ වැලියු එක අපි දාන්නේ මේ පැත්තේ. හරි පැති මාරු කරලා තමයි දාන්න බලන්න. පර්සන් කෙනෙක්ට හොඳට බලාගන්න ස්ක්‍රීන් එක. පර්සන් කෙනෙක්ට පාස්පෝර්ට් කීයක් තියෙන්න පුළුවන්ද? එකයි. හරි. පර්සන් කෙනෙක්ට පාස්පෝර්ට් කීයක් තියෙන්න පුළුවන්ද? එකයි. පාස්පෝර්ට් එකට පර්සන්ලා කීයක් ඉන්න පුළුවන්ද? එකයි. රයිට්. ඔන්න ඔය තමයි අපි රිලේෂන්ෂිප් එක මාක් කරන්නේ. හරි. බලමු රිලේෂන්ෂිප් එක මාක් කරන්නේ කොහොමද කියලා. අපිට ගන්න පුළුවන් මෙන්න මෙහෙම. බලමු රිලේෂන්ෂිප් එක මෙතන තියනවාද කියලා. රිලේෂන්ෂිප් එක මාක් කරන විදිහ තමයි මම දැන් පෙන්නන්න යන්නේ. හරි. හරි බලමු මාක් කරන්නේ කොහොමද කියලා. රිලේෂන්ෂිප් එක මාක් කරන්නේ මෙහෙම. දැන් 1 to 1 මෙතන 1 to 1 රිලේෂන්ෂිප් එකක් තමයි තියෙන්නේ. ඒක ඔයගොල්ලෝ හිතන්න ඕනේ මුලින්ම. කොහොම රිලේෂන්ෂිප් එකද මෙතන තියෙන්නේ කියලා ඔයගොල්ලෝ මුලින්ම හිතන්න ඕනේ. හරි දැන් මෙතන තියෙන 1 to 1 රිලේෂන්ෂිප් එකක්. කොහොමද 1 to 1 රිලේෂන්ෂිප් එක මාක් කරන්නේ? දැන් අපි නෝමල් විදිහටම අදින්න. පර්සන්ට මොකක්ද තියෙන්නේ? ඕන්ස් කියලා දාන්නම්. හරි. පර්සන්ට තියෙනවා පාස්පෝර්ට් එක. ඔන්න විදිහට මම ඇත්ත. පර්සන්ට පාස්පෝර්ට් එකක් තියෙනවා කියලා මම ඇත්ත. දැන් මේක අපි ලකුණු කරන්න තමයි යන්නේ. ඕකේ. මෙන්න මෙතන තමයි අපි ලියන්නේ රිලේෂන්ෂිප් එක. දැන් 1 to 1 නේ. එහෙනම් අපි ටෙක්ස්ට් එකක් අරන් මෙතනම 1 කියලා දාන්න. A1 එක අරන් කියලා මෙතනින් තියෙනවා. ආයිත් අනිත් 1 එක අරන් කියලා මෙතනින් තියෙනවා. ඔන්න ඔය අපි 1 to 1 රිලේෂන්ෂිප් එකක් පෙන්නනවා. දැන් මේකේ entities sorry
මේ ඇට්‍රිබියුට්ස් නෑ මේ එන්ටිටිස් විතරයි තියෙන්නේ. හරි. පර්සන් කෙනෙක්ට પાස්පෝර්ට් කීයක් තියෙන්න පුළුවන්ද? 1යි. මේ තියෙන එක. પાස්පෝර්ට් එකට පර්සන්ල කී දෙනෙක් ඉන්න පුළුවන්ද? 1යි. මේ තියෙන එක. පැතිම අවතලා තියෙන්නේ. මේ පර්සන්ට પાස්පෝර්ට් කීයක් තියෙන්න පුළුවන්ද? 1යි. પાස්පෝර්ට් එකට පර්සන්ල කීයක් තියෙන්න පුළුවන්ද? 1යි. මේ ඇවිල්ලා 1 to 1 රිලේෂන්ෂිප් එකක්. හරි මේ තියෙන්නේ 1 to 1 රිලේෂන්ෂිප්. 1 to 1 රිලේෂන්ෂිප් එකක් තමයි මේක. ඕකේ. මේ වරන් ගිලා මෙතෙන් තියන්න. right. ඊට පස්සේ මම මේකම කොපි කරලා ගන්නම් ඊළඟ එකට. හරි. ඊළඟට බලමු 1 to many රිලේෂන්ෂිප් එක. 1 to many. 1 to many. 1 to many රිලේෂන්ෂිප් එකක් පෙන්නන්නේ මෙහෙම. උදාහරණයක් ගමු. අපි ගමු ටීචර් කෙනෙක්ට ක්ලාසස්. හරි ටීචර් කෙනෙක්ට ක්ලාසස්. දැන් මම ගන්න ටීචර් කෙනෙක්ට කොච්චර පන්ති තියෙන්න පුළුවන්ද කියලා තමයි මම මේ අහන්නේ. හරි ටීචර් කෙනෙක්ට කොච්චර පන්ති තියෙන්න පුළුවන්ද කියලා තමයි. හරි එහෙම නැත්නම් මේක ගමු. person cars කියලා ගමු. බහු වචන දාන්න බෑ. ඒක වචන තමයි ඉන්ටිටි ඇතුළේ දාන්න. person owns car. හරි. දැන් බලන්න මේක ටක් ගාලා හිතන්න වීඩියෝ එක නවත්තලා මේක මොන රිලේෂන්ෂිප් එකක්ද? 1 to many. ඇයි 1 to many වෙන්නේ? person කෙනෙක්ට කාර් ගොඩක් තියෙන්න පුළුවන්. හරි ඇයි? දැන් හිතන්නකෝ ඔයාට කාර් ගොඩක් ගන්න පුළුවන් නේ. person කෙනෙක්ට කාර් ගොඩක් තියෙන්න පුළුවන්. හැබැයි කාර් එකකට ඉන්න පුළුවන් එක person කෙනෙක් නේද? person එක ඔව් නා කියලා දාමු. ඔව් අයිතිකාරය. හරි. ඕනර් කෙනෙක්ට කාර්ස් ගොඩක් තියෙන්න පුළුවන්. ඇයි? දැන් ඔයාලට කාර් ගොඩක් ගන්න පුළුවන්. හැබැයි කාර් එකකට ඉන්න පුළුවන් එක ඕනරයිනේ. දැන් ඔයා කාර් එකක් ගත්තොත් ඒක කාගේ නමටද තියෙන්නේ? එක්කෙනෙක්ගේ නමට. ගොඩ දෙනෙක්ගේ නමට වාහන ගන්න බෑනේ. ඒතර කාර් එකක් ගත්තොත් එයාගේ කාර් එක තියෙන එක්කෙනෙක්ගේ නමට කියන ඕනර්ට කාර් ගොඩක් තියෙන්න පුළුවන්. හැබැයි කාර් එකකට තියෙන්න පුළුවන් එක ඕනර් කෙනෙක් විතරයි. ඕනර්ට කාර් ගොඩක් තියෙන්න පුළුවන්. කාර් එකකට තියෙන්න පුළුවන් එක ඕනර් කෙනෙක් විතරයි. ඕනට කාර් ගොඩක් තියෙන්න පුළුවන්. එහෙනම් මම මෙතන ඔක නම් කරනවා many. m අකුර දාන්න. m. many කියන එකේ පළවෙනි අකුර m. එහෙනම් ඕනර්ට කාර් ගොඩක් තියෙන්න පුළුවන්. කාර් එකකට තියෙන්න පුළුවන් එක ඕනර් කෙනෙක් විතර. පේනවනේ ඔන්න 1 to many රිලේෂන්ෂිප් එක. ඕනර්ට කාර් ගොඩක් තියෙන්න පුළුවන්. කාර් එකකට තියෙන්න පුළුවන් එක ඕනර් කෙනෙක් විතර. කාර් එකකට තියෙන්න පුළුවන් එක ඕනර් කෙනෙක් විතර. right. ඔන්න 1 to many රිලේෂන්ෂිප් එක. ඊට පස්සේ බලමු many to one රිලේෂන්ෂිප් එක. many to one. දැන් 1 to many රිලේෂන්ෂිප් එක හරි ඊට පස්සේ many to one රිලේෂන්ෂිප් එක. මෙතන many to one. හරි. many to one. මම එක්සැම්පල් එකක් ගන්න. many to one. student course. හරි. බලමු මම chat GPT එකෙන් එක්සැම්පල් එකක් ගත්තේ කියලා දෙන්න. student study කියලා දාන්න. හරි. student study කියලා දාන්න. enroll කියලා දාමු. course. හරි. ඒ කියන්නේ ස්ටුඩන්ට් කෙනෙක්ට හිතන්න එක කෝස් එකක් ඉගෙන ගන්න පුළුවන් කියලා. ස්ටුඩන්ට් කෙනෙක්ට අපි මේ කතා කරන්නේ many to one. ස්ටුඩන්ට් කෝස් ගන්න බෑ. අපි ගමු employee department කියලා. department. මෙතන මම දාන්න work කියලා. දැන් ගන්න employee කෙනෙක් වැඩ කරන්න පුළුවන් එක ඩිපාර්ට්මන්ට් එකක විතර. දැන් ගන්න ඔයා ඔෆිස් එකක වැඩ කරනවා නම් ඔයාට ඒ ඔෆිස් එකේ විතරයි වැඩ කරන්න පුළුවන්. ඔෆිස් එකට ඔයා වගේ එම්ප්ලොයිස්ලා ගොඩක් ඉන්නවා. හරිද? ඔයාට වැඩ කරන්න පුළුවන් එක ඔෆිස් එකක. හැබැයි ඔෆිස් එකේ ඔයාට ඔෆිස් එකේ එම්ප්ලොයිස්ලා ගොඩක් ඉන්නවා. එහෙනම් එම්ප්ලොයි කෙනෙක්ට තියෙන්න පුළුවන් එක ඩිපාර්ට්මන්ට් එකයි. අද එම්ප්ලොයි කෙනෙක්ට තියෙන්න එක ඩිපාර්ට්මන්ට් එකයි. ඒ ඩිපාර්ට්මන්ට් එකට එම්ප්ලොයිස්ලා ගොඩක් ඉන්න පුළුවන්. ඒකට හරි කිව්වේ. ඒ කියන්නේ එම්ප්ලොයි කෙනෙක් වැඩ කරන්න පුළුවන් එක ඔෆිස් එකක විතරයි. මේ ඔෆිස් එකේ එයා විතර නෙමෙයි තව කට්ටිය වැඩ කරනවා. එහෙනම් එම්ප්ලොයිට ඩිපාර්ට්මන්ට් එකයි තියෙන්නේ. හැබැයි ඩිපාර්ට්මන්ට් එකට එම්ප්ලොයිස්ලා ගොඩක් ඉන්නවා. ඔකට තමයි අපි many to one රිලේෂන්ෂිප් එකක් කියලා කියන්නේ. right. ඊළඟට බලමු many to many. many to many රිලේෂන්ෂිප් එකක් කියන්නේ මොකක්ද? many to many. many to many රිලේෂන්ෂිප් එකක් කියලා කියන්නේ දැන් ගන්න ස්ටුඩන්ට් කෙනෙක්. ස්ටුඩන්ට් කෙනෙක් enroll වෙනවා. enroll කියන්නේ ලියාපදිංචි වෙනවා කෝස් එකකට. ලියාපදිංචි වෙනවා කෝස් එක. එහෙනම් බලන්න ස්ටුඩන්ට් කෙනෙක්ට කෝස් කීයක ලියාපදිංචි වෙන්න පුළුවන්? එයාට ඕන නම් කෝස් ඕන තරම් කරත හැකියි. හරිද? එයාට කෝස් ඕන තරම් කරත හැකියි. එක එක ඉන්ස්ටිටියුට් වල එක එක කෝස් කරත හැකියි. එහෙනම් ස්ටුඩන්ට් කෝස් ගොඩක් කරන්න පුළුවන්. එහෙනම් මිනි. කෝස් එකකට ස්ටුඩන්ට්ලා කීයක් ඉන්නවද?
දැන් එක කෝස් එකකට එයා එක ස්ටුඩන්ට් කෙනෙක් නෙමෙයි ඉන්නේ. කෝස් එකේ ස්ටුඩන්ට්ලා ගොඩක් ඉන්නවා. එහෙනම් ස්ටුඩන්ට් කෙනෙක්ට කෝස් ගොඩක ලියාපදිංචි වෙන්නත් පුළුවන්. කෝස් එකට ස්ටුඩන්ට්ලා ගොඩක් ඉන්නත් පුළුවන්. එහෙනම් මෙයා මෙනි. දැන් මෙනි ටු මෙනි රිලේෂන්ෂිප් එකක් දාද්දී අපි දෙපැත්තටම m දාන්න බැරි නිසා එක පැත්තට n කියලා දානවා. n දාන්නේ මෙනි ටු මෙනි රිලේෂන්ෂිප් එක මෙනි කියන අදහසින් තමයි මේ n කෙනෙක් කෙනාව දාන්නේ දෙපැත්තටම m දාන්න බැරි නිසා. හරි. බලන්න ස්ටුඩන්ට් කෙනෙක්ට කෝස් ගොඩක් එන්රෝල් වෙන්න පුළුවන්. කෝස් එකට ස්ටුඩන්ට්ලා ගොඩක් ඉන්නත් පුළුවන්. හරි. ඔන්න අපි මේන්ලි රිලේෂන්ෂිප්ස් හතර කතා කරා. 1 to 1 රිලේෂන්ෂිප් එක එක්සැම්පල් එක මේක ගත්තේ. මේ දැන් තියෙන ER ඩයග්‍රෑම් වලම ඇට්‍රිබියුට්ස් හදලා නැහැ. හරි. ඇට්‍රිබියුට්ස් හදලා නැහැ. නිකම්ම මේ එන්ටිටිස් විතරයි තියෙන්නේ. හරි. පර්සන් කෙනෙක්ට එක පාස්පෝර්ට් එකයි පාස්පෝර්ට් එකට එක පර්සන් කෙනෙක්. ඕනර් කෙනෙක්ට කාර් ගොඩක් තියෙන්න පුළුවන්. කාර් එකකට එක ඕනර් කෙනෙක්. මිනිට් 1 රිලේෂන්ෂිප් එකේ එම්ප්ලොයි කෙනෙක්ට එක ඩිපාර්ට්මන්ට් එකේ තියෙන්න පුළුවන්. ඩිපාර්ට්මන්ට් එකේ එම්ප්ලොයිස්ලා ගොඩක් ඉන්න පුළුවන්. මිනිට් මිනි රිලේෂන්ෂිප් එකේ ස්ටුඩන්ට් කෙනෙක්ට කෝස් ගොඩකට එන්රෝල් වෙන්න පුළුවන්. කෝස් එකේ ස්ටුඩන්ට්ලා ගොඩක් ඉන්න පුළුවන්. ඔන්න අපි මේන් රිලේෂන්ෂිප්ස් හතර ගැනත් කතා කරා. එහෙනම් අපි ER ඩයග්‍රෑම් වල පේජ් එකේ ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.